හායි යාළුවනේ, මම අදත් ඔයාලව පිළිගන්නවා මගේ YouTube channel එකට. මං ඔයාලට අද කියලා දෙන්න යන්නේ free online money හොයන්න පුළුවන් විදියක්. මේක ඉතින් වෙබ්සයිට් එකකින් කරන්න තියෙන මේ තියෙන PayTube කියලා ඔය කට්ටියට මේ වෙබ්සයිට් එකට යන්න පුළුවන්. මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ටච් කරලා ගිහිල්ලා මේකට යද්දිම $8ක බෝනස් එකක් දෙනවා. හරි, ඉතින් අපි ගිහිල්ලා බලමු. මෙතන දැන් තියෙන්නේ මගේ තියෙන්නේ go to dashboard කියලා මෙතන තියෙන්නේ. ඔය කට්ටියට මෙතන තියෙන්නේ sign up කියලා එකක්. ඒක ටච් කරාම ඒවි normal sign up process එකක්. එතෙන්දී ඔය කට්ටියට කරන්න තියෙන්නේ මේ නේම් එකක් දෙන්න තියෙනවා මුලින්ම. මේ නේම් එක දුන්නට පස්සේ යූසර් නේම් ටච් කරාම ඒ කට්ටිය ඩිරෙක්ට්ලි දෙනවා යූසර් නේම් එකක්. ඒක එහෙම්ම තියෙන්න දෙන්න. ඊට පස්සේ ඔය කට්ටිය වැඩ කරන ඊමේල් එකක් දීලා හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දීලා සයින් අප් වෙන්න තියෙන්නේ. ඊට පස්සේ සයින් අප් වුණාම මේ වගේ ඩෑෂ්බෝඩ් එකට එනවා. ඒ කට්ටියට මෙතන සයින් අප් බෝනස් එක විදිහට ඒ කට්ටිය මේ ලොග් වෙන මුලින්ම මේ වෙද්දි $8ක් දෙනවා. ඊට පස්සේ මම මේ තියෙන්නේ දැන ටර්න් කරපු ඒවා වීඩියෝ බලලා ඊට පස්සේ මේ ටාස්ක් වගේ කම්ප්ලීට් කරලා මේකේ හොයන්න පුළුවන්. මං ඉස්සෙල්ලාම ඔය කට්ටියට වීඩියෝ එක ප්ලේ කරලා පෙන්නන්නම්. මෙතන තියෙන මේ වීඩියෝස් කියන එකට ගියාම මෙතන තියෙන වීඩියෝ අපිට කැමති ගාන බලන්න පුළුවන්. මේ තියෙන අපිට සෙකන්ඩ්ස් ගාන එහෙම තියෙනවා. මේකේ තියෙනවා දැන් තත්පර 45ක් මේකේ තියෙනවා. ඩොලර් එකක් ඒකට දෙනවා. මම මේ තියෙන්නේ මම එක වීඩියෝ එකක් බලලා එක ඩොලර් එකක් මේව කරා. මේක ෆෝන් එකෙන් වගේම මේ PC එකෙනුත් කරන්න පුළුවන්. මම දැන් නම් කරන්නේ PC එකෙන්. දැන් මම ඔයාලට මේ වීඩියෝ එක ප්ලේ කරලා පෙන්නන්නම්. මෙතන මේ වොච් වීඩියෝ එක දුන්නට පස්සේ මේ තීට වීඩියෝ එක වැටෙනවා. ඊට පස්සේ මෙතන මේ ප්ලේ දෙන්න තියෙන්නේ. ඔහොම දැන් නෝමල් ප්ලේ වෙනවා. ඔය යටින් පේනවනේ මේ රතු පාටට යනවා. ඒක මෙතනට එහා කොනටම ගියාට පස්සේ පෙන්නනවා කොළ පාටින් මේ හරි හරි කියලා. ඊට පස්සේ අපිට කට් කරන්න පුළුවන්. Not here. හරි, දැන් වීඩියෝ එක ප්ලේ වෙලා ඉවර වෙන ළඟයි. She's shy. I promised her that I will make it very subtle when I make the announcement, but I just couldn't help myself. Everybody, let's encourage her onto the stage. හරි, දැන් වීඩියෝ එක ප්ලේ වෙලා ඉවර. දැන් දැක්කන වැටුණා congratulations you earned $1 කියලා වැටලා තියෙනවා. දැන් අපිට මෙතනින් කට් කරලා Let's go. දැන් ගිහලා මෙතන වැටලා තියෙනවා වීඩියෝ දෙකක් වොච් කරලා $2 earn කරා කියලා. දැන් හෝම් පේජ් එකෙත් මම පෙන්නන්නම්. දැන් $12 තිබ්බ එක $13ක් තියෙනවා. ඊට පස්සේ මම තව ටාස්ක් දැන් වීඩියෝ එකක් ප්ලේ කරානේ. දැන් ටාස්ක් එකක් කම්ප්ලීට් කරලා පෙන්නන්නම්. මෙතන මේ තියෙන ටාස්ක් අපි වෙබ්සයිට් විව් විසිට් එකට යන්. ඒ කියන්නේ වෙබ්සයිට් එක තප්පර 20ක් විසිට් කරන්න තියෙන්නේ. මං කරලා පෙන්නන්නම්. වෙබ්සයිට් එක ලෝඩ් වෙලා තත්පර 20ක් ඉඳලා අයින් වුණාම හරි. මේක මම තාම විත්ඩ්‍රෝ එක ගන්න අරන් නැහැ. මං ඔය කට්ටියට විත්ඩ්‍රෝ වීඩියෝ එකත් අලුතෙන් මේ ආයෙ දාන්නම්. හරිද අපි ගිහිල්ලා බලමු. ආ මේ පේනවා ඇති මෙතන දැන් තියෙනවා congratulations you earned $2 කියලා. අරක $1යි මේක $2 ලැබුණා. මෙතන මම ටාස්ක් තුනක් කම්ප්ලීට් කරලා $5ක් ඒක බලමු අපි අතන ඒකට ඇඩ් වෙලාද කියලා හෝම් පේජ් එකට. පේනවනේ $15ක් වෙලා තියෙනවා $13ක් තිබ්බ එක. ඊට පස්සේ තවත් මේකේ ඩොලර් හොයන්න පුළුවන් එක තමයි රෙෆර් කරලා. මෙතන තියෙනවා මගේ තාම රෙෆරල්ස්ලා බිංදුවයි. මේක ඔය කට්ටියට මෙතනින් ෂෙයා ලින්ක් දීලා WhatsApp එකෙන් හෝ Facebook එකෙන් Twitter Telegram ඒ ඕන එකක් හරහා මේක මේ ෂෙයා කරන්න පුළුවන්. මෙතන දැන් my referrals කියන යට තියෙනවා. මෙතන තියෙනවා ඔය කට්ටිය දැන් රෙෆරල්ස්ලා ආව නම් මෙතන තියෙනවා රෙෆරල්ස්ලා. ඒ කියන්නේ ආව කට්ටිය. දැන් මේ තියෙන invite and earn කියලා. ඒක ක්ලික් කරලා ගියොත් ඒ අපිට ගාණක් ලැබෙන්නේ නැහැ. ඉන්වයිට් එක මේක කරලා සයින් අප් වුණොත් ඩොලර් එකක් ලැබෙනවා. කොමිෂන් එක 25ක කොමිෂන් එකක් ලැබෙනවා. ඒ ලින්ක් එකෙන් යන එක්කෙනාටත් ඩොලර් 8ක් ලැබෙනවා සයින් අප් බෝනස් එක විදියට. ලින්ක් එකෙන් යන කට්ටියට විතරයි ඒක නම් ලැබෙන්නේ.. ඉතින් දැන් මෙතනින් ඔය කට්ටියට වීඩියෝ එනවා. දවසට සාමාන්‍ය ගාණක් තමයි එන්නේ. මෙතන අපි ප්ලේ කරපු අර්න් කරපු ඒවා තියෙනවා. මේ තියෙන්නේ මෙතන. මේ ටාස්ක් වල අපි බලපු ටාස්ක් කරපු ටාස්ක්. මං දැන් ඔය කට්ටියට මේ මෙතනින් වැටෙනවා. ඒ කියන්නේ ගන්න කට්ටිය, විත්ඩ්‍රෝ කරන කට්ටිය එහෙම. මේ ඔය කට්ටිය ඇකවුන්ට් එක මෙතනින් තමයි ඔක්කොම වෙනස් කරගන්න. මෙතනින් ඊමේල් එක වෙනස් කරගන්න පුළුවන්. මේ නේම් මෙතනින් පාස්වර්ඩ් එක චේන්ජ් කරගන්න එහෙමත් පුළුවන්. දැන් ඔය කට්ටිය බලන් ඉතින් අනිවාර්යයෙන් විත්ඩ්‍රෝ ටැබ් එක ගැන. අපි දැන් විත්ඩ්‍රෝ එකට ගිහිල්ලා බලමු. මේ තියෙන විත්ඩ්‍රෝ ටැබ් එක. මෙතන තියෙනවා විත්ඩ්‍රෝවල් රික්වයර්මන්ට්ස් කියලා. ඒ කියන්නේ විත්ඩ්‍රෝ එකට විත්ඩ්‍රෝ කරන්න අපිට මොනවද ඕන වෙන්නේ කියලා. අපි ලෙවල් 4ට රීච්ඩ් වෙන්න ඕන. රීච් වෙන්න ඕන ලෙවල් 4ට. දැන් මෙතන මේ තියෙන්නේ හෝම් පේජ් එකේ වලදී මෙතන මෙන්න මේ ලෙවල් වැඩි කරගන්න මේ තියෙන්නේ. මෙතන ඉඳන් ලෙවල් 2 එකට තමයි මට යන්න තියෙන්නේ. මං තාම ලෙවල් එකේ ඉන්නේ. මෙන්න මෙතන මේ කතරේ වැටිලා තියෙන ඒවා හරි වැට ගන්න ඕන. දැන් ඒකේ තියෙන්නේ මේක කියන්නේ ලෙවල් දෙකට යන්න නම් වීඩියෝ දෙකක් බලන්න ඕන. මේ වීඩියෝ දෙකලු. ටාස්ක් දෙකක් කම්ප්ලීට් කරන්න ඕන. වීඩියෝ පහක් බලන්න ඕන. ඒ කියන්නේ රෙෆරල්ස්ලා දෙන්නෙක් මේ වෙන්න ඕන. ඊට පස්සේ ක්ලික්ස් හතරක් වෙන්න ඕන. ඒ ඔක්කොම සම්පූර්ණ හරි වැටුනොත් තමයි මෙතන ලෙවල් දෙකට යන්නේ. මං ෆෝන් එකේ කරද්දි නම් මෙතන දැන් රෙෆරල්ස්ලා දෙකයි දැන් ක්ලික් හතරක් විතරයි ඔන් වෙලා තියෙන්නේ. ඒ රෙෆරල්ස්ලා ක්ලික්ස් තමයි ගොඩක් ගන්න අමාරු, නැත්නම් මේ නම් ලේසි. ඒවත් පුළුවන් ඉතින් අර අඳුරන කට්ටියම කියලා කරගන්න තියෙන්නේ. ඊට පස්සේ තව ඕන මිනිමම් බැලන්ස් එක ඩොලර් 30ක් වෙන්න ඕන. ඩොලර් 30ක් නම් ගන්න පුළුවන්. මං ෆෝන් එකේ නම් ඩොලර් 30ක් අරගෙන තියෙන්නේ දැනට. ඩොලර් 30 ගාණක් තියෙනවා. ලෙවල් 4ට යන්න විතරයි තියෙන්නේ. ඒකත් ලේසි අවුලක් නෑ, අමාරු නෑ, කරගත හැකි. ඊට පස්සේ අපිට දැන් විත්ඩ්‍රෝ ගන්න කියන්නේ ගන්න ක්‍රම තියෙන්න ඕන. දැන් ක්‍රම තියෙන්න ඕනනේ විත්ඩ්‍රෝ ගන්න. දැන් මෙතන තියෙනවා පේමන්ට් මෙතඩ් කියලා මේ තියෙන්නේ. එතන තියෙනවා PayPal එකෙන් ගන්න පුළුවන්. තව බැංක් ට්‍රාන්ස්ෆර් තියලා තියෙනවා. ඒකෙනුත් පුළුවන්. මොබයිල් මනි කියලාත් තියෙනවා. දැන් මෙතන ඊට පස්සේ යට තියෙනවා රීසෙන්ට් විත්ඩ්‍රෝස් කියන අපි ගත්ත විත්ඩ්‍රෝ මෙතන පෙන්නනවා. මෙතන නෝටිස් එකක් තියෙනවා. ඒක නම් වැඩක් නෑ. දැන් මෙතන PayPal එකේ තියෙ මෙතන ඇකවුන්ට් ඩීටේල්ස් ක්ලික් කරලා මේව කරන්න තියෙන්නේ. බැංක් ට්‍රාන්ස්ෆර් එතනත් එහෙමයි. මේ ටිකෙත් එහෙම තමයි. මෙතන මේවත් හරි වැටුනම විත්ඩ්‍රෝ රික්වයර්මන්ට්ස් හරි ගියාම මේ කට්ටියට විත්ඩ්‍රෝ ගන්න පුළුවන්. ඉතින් ගයිස් මේක තමයි මම දාපු පළවෙනි වීඩියෝ එක දාන. වීඩියෝ එක හොඳ නම් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා යන්න. තව ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. හරි එහෙනම් මං වීඩියෝ එක නවත්තනවා. ආයි අලුත් වීඩියෝ එකෙන් හම්බෙමු ගයිස්..